ඇවිල්ලා ඉන්නේ හටවත්ත ප්‍රදේශයේ මේ කුණුවැල ගඟට. ඉතින් අපි පාපිසි රෙදි කඩවල් සෝදනවා. මේ ඉන්නේ කුණු කෑලි. Oh my God. අන දැකද කෑ ගසනවා. ඒ කක්කුට්ටු අයියෙක් මොවුන් සපා කෑම නිසා දැඩි පරිශ්‍රමයක් දරා අපි කක්කුට්ටු අයියා ඉවත් කරා. සෑහෙන අවුල් ඉතින්. අපදා තත්ත්වය හමු වෙයි. අර ඉන්නේ පිට්බුල්. පිට්බුල්. අපි මේ කුණුවැල මාර්ගයේ එක සෙල්ලමේ දෙන්නට ආවා. අඩෝ මෙතන ෆොටෝ. මේ වෙලට තමයි ඇවිත් ඉන්නේ. වෙලේ අසිරිය නරඹන්න නෙමෙයි. පාපිසි හෝදන්න මේ. මෙයාත් හෝදනවා. ගෙදර වැඩකාරයා මෙයා නා. මේ මම ඉතින් මගේ නම මොකක්ද හලෝ? තඩ්ඩි. ආ මං තඩ්ඩි. මේ රෝස පාට ඇඳන් ඉන්නේ මිටි මලිති. ඒ කියන්නේ MM. MM තමයි මේ මිටි මලිති මෙයා. අපි දති කියලත් කියනවා මොකෝ මෙයාගේ දත් ටික ඉස්සරහට ඇවිල්ලා. දති හෙවත් මිටි මලිති. හරිද? ඔය යන්න ඉස්සරහට. මේ හරක තමයි PS. පුක් සඳුනි හෙවත් මොකද්ද නම අනිත්? දදි. දදි. මේ නහයේ දද ඇවිල්ලා දෙන හින්දා අපි ඒක අරගෙන දදි මෙයා. මේ ඉන්නේ පීබි. පිට්බුල් හෙවත් හිරුනි. හිරුනි පිට්බුල් තමයි. වළං කට. මේ ඉන්නේ AH. AH අවලං හංසි. මෙයා මේ අපි ඉතින් ආවා මේ අවලං හංසිත් එක්ක. අපි ඉතින් ආවා ඇල මාර්ගයේ කුණු ඇලේ. රිසෝ. අපි මේ ආවා මේ ඇල මේ කුණු ඇලක්. ඉතින් අපිට ඇලක් දොලක් නැති නිසා මේ පාපිසි හොදන්න ගෙන පාපිසි බලමු. ආවා එහෙනම් අපි නැවත දිනයක හමු වෙනතුරු. බයි. සඳුරිලා ෂැම්පූ තියෙනවද දන්නේ නෑ නේ. තිබ්බද? හ්ම් 1 2 3. නෝ වෙන්නේ නෑ මට දැන්. හිරුනි එහාට යන්න තව ටිකක්. කූඩ. ඇති ඇති ඇති. හරි හරි. 1 1 2 3 3 4. වතුරට බැහැලා තමයි කරන දෙයක් කරන්නේ. ඔව් ඔව්. ඔව් බං. මදි. එන්න තියෙන බව දැන් බා යෝ. 1 2 2 3 4. සද්දෙ මොකුත් නෑ කට්ටිය වැඩ. ඒක දෙපාරක් කරා. ඉතින් මෙහෙ අතපයවත් පේනවයි බං. මරිස් මරිස් හෝදගෙන ඉන්නකෝ. Oh my God! පූස් නැතුව. මේ ඇත්තටම අපේ නර්තනය ඉදිරි කරනවා සමා වෙන්න ඕනේ මේ වෙලේ මිනිසුන් අපිට මේ අපිට කැමති නෑ. ඒ හින්දා අපි මේ යන්න යන්නේ. එහෙනම් ඇස් ගෙඩි දෙකක් වගේ බං. එහෙනම් යනවා. අර හැමෝටම එහෙනම් සතුටෙන් ඉන්න. චෙරියෝ ඩාලින්. බයි.